මේ වෙලාවේ ඇත්තටම ජනතාවට සහන දෙන්න ඕන වෙලාවක් ජනතාවගේ ප්‍රශ්න විසඳන්න ඕන වෙලාවක් ආණ්ඩුව යවිනුවට කරන්නේ කොරෝනා වසංගතයේ විසඳන්නේත් නැහැ කොරෝනා වසංගතයට ඇත්තටම ගන්න ඕන නිසි පියවර නිසි වෙලාවේදී අරගත්තේ නැති ආණ්ඩුව අඩුතරමේ හරියට එන්නත්තිකවත් ජනල්ලා ජනතාවට දෙන්න බැරි වෙච්ච ආණ්ඩුව දැන් ජනතාවගේ බඩට ගහලා මහපාරට දාලා ජනතාව ජීවන බරෙන් මිරිගෙන තත්ත්වයට පත් කළා තියෙනවා ඒ විශේෂයෙන්ම මේ බඩු මිල ඉහළ දාන ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා ඒ නිසා මේ වෙනකොට ආණ්ඩුව තමන්ගේ ණය උගුලේ රට හිර කරලා 73 අවුරුද්දක් රට පාලනය කරමු මේ දුෂ්ට පාලකයෝ හැමෝම රට ණය කරලා ඒ පාපය ජනතාවට ගෙවන්න සිද්ධ කරවලා තියෙනවා ඒ නිසා විශේෂයෙන්ම කෝටි ගාණක් ණය කරපු ආණ්ඩු අද ඒ බර ජනතාවගේ පිට පටවන්න ඉන්ධන මිල වැඩි කරා පහුගිය දවස්වල ඉන්ධන මිල වැඩි කරලා ආණ්ඩුව මොකද කරේ එක පැත්තකින් පාඩු ලබන තෙල් සංස්ථාව ලාභ කරගන්න උත්සාහ කර අතරේ ආණ්ඩුව හැම පෙට්‍රල් ලීටරයකින්ම එකට එකක් බදු ගහලා ජනතාවගෙන් බදු අය කරන්න පටන් අරන් තියෙනවා ඒ වගේම ඉන්දියානු IOC සමාගම හොසත් කරන්න පටන් අරන් තියෙනවා දැන් කතා වෙනවා ඊළඟට ගෑස් මිල වැඩි කරන්න කිරිපිටි මිල වැඩි කරන්න ආණ්ඩුවේ බැරිකම වහගන්න ආණ්ඩුවේ තියෙන දුෂ්ට චේතනාව ජනතාවගේ පිට පටවලා ජනතාව අද වැරදිකාරයෝ බවට පත් කරලා ඒ සියලු බර ජනතාවගේ පිට පටවලා තියෙනවා ඒ වගේම ජනතාවට ආදායම් මාර්ග නැති කරලා තියෙනවා විශේෂයෙන්ම මේ වෙනකොට තේ කර්මාන්තය ඇතුළුව මේ දකුණු පළාතේ වගාවන් ගොවිතැන විනාශයට පත් කරන තැනට පත් කරලා තියෙනවා අවශ්‍ය වෙලාවෙදී පෝර ලබා දෙන්න ආණ්ඩුව අසමත් වෙලා තියෙනවා විශේෂයෙන්ම මේ ආණ්ඩුව බලයට එනකොට කිව්වේ ජනතාවට සහන දෙනවා බඩු මිල අඩු කරනවා ගෑස් මිල අඩු කරනවා තෙල් මිල අඩු කරනවා කියන බොහොම කප්පරක් පොරොන්දු දීලා තමයි ජනතාවගේ ඡන්දය අරගත්තේ එදා ලෝක වෙළඳ පොලේ තෙල් මිල අඩු වෙන වෙලාවේදී ආණ්ඩුව හැදුව අරමුදලක් කෝටි 20000ක් ඉතුරු කරනවායි කියලා කිව්වා ඒකට අදිභාර ගහලා ජනතාවට ඒ සහන එදා දුන්නේ නැති ආණ්ඩුව අද මේ තෙල් මිල වැඩි වෙන වෙලාවේදී ලෝක වෙළඳ පොලේදී නැවත ජනතාවගේ සාක්කුවට පිප්ප කට්ටක ගහලා තියෙනවා ජනතාවගෙන් අය කරගෙන තත්ත්වෙට පත් කරලා තියෙනවා ඒ නිසා අද අපි ජනතාවට ආණ්ඩුවට කියන්නේ බල කරලා කියන්නේ වහාම මේ ගැසට් අකුල ගන්න ඕන ජනතාවට බරපටවලා තමන්ට සැප වාහන ගේන තමන්ගේ සියලුම කොමිස් ගැහිලි හොරකම් වංචා දූෂණ සිද්ධ කරගෙන යන මේ ආණ්ඩුව ජනතාවට සහන දෙන තැනට පත් කරන්න ඕන ඒ සඳහා බල කිරීමේ උද්ඝෝෂණ ව්‍යාපාරය තමයි අපි ආරම්භ කළ තියෙන්නේ අපේ නිවුස් channel එකේ අප්ඩේට්ස් එසැනින් දැනගන්න channel එක subscribe කරලා like එකකුත් දාලා යාළුවන්ට බලන්න share කරන්න ඒකම ළඟම තියෙන bell icon එකත් press කරන්න අමතක කරන්න එපා එතකොට අපි දාන වීඩියෝ ඔයාලට ඉක්මනට බලන්න පුළුවන්.